හරි අපි channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ අපි කලින් වීඩියෝ එකක කිව්වා වගේ WinRaR කියන software එක ඔයාලගේ කම්පියුටර් එකට කොහොමද install කරගන්නේ කියන එක ගැන. හරි ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට දන්නවා ඇති zip file කියලා જાතියක් තියෙනවා. මෙන්න මේ zip file කියන ඒවා extract කරගන්න තමයි මෙන්න මේ WinRaR කියන software එක අපි ගොඩක් වෙලාවට use කරන්නේ. හරි ඉතින් ඔයාගේ කම්පියුටර් එකට මොකක් හරි software එකක් හරි එහෙමත් නැත්නම් වීඩියෝ එකක් මොකක් හරිම දෙයක් zip file එකක් විදිහට download කරනවා නම් ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ WinRaR කියන software එක හරහා මේක extract කරගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි බලමු ඔයාගේ කම්පියුටර් එකට කොහොමද මේ WinRaR කියන software එක install කරගන්න කියන එක ගැන. හරි ඉතින් මේක ඔයා ඉස්සෙල්ලාම මේ software එක ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න ඕන. හරි ඉතින් මේකට මම මේ විදිහට මගේ web browser එක open කරගන්නවා. ඊට පස්සේ මම මෙතන search bar එකේ WinRaR කියලා type කරලා මම මේක search කරගන්නවා. හරි ඊට පස්සේ මේ විදිහට web result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක උඩින්ම තියෙනවා යාළුවගේ website එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන click කරගන්න. හරි ඉතින් මම ලේසියෙන්ම මෙතන තියෙනවා download කියලා මම මෙතන click කරනවා. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවගේ website එක open වෙනවා. හරි ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා select for download කියලා section එකක්. ඉතින් ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන් latest WinRaR version English කියලා. ඉතින් ඔයා මෙතන English version එකෙන් download කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පල්ලෙහෙන් පුළුවන් latest version වෙන version එකක් ඔයාලට අවශ්‍ය නම් download කරගන්න. ඉතින් මෙන්න මෙතන තියෙනවා WinRaR 64 bit කියලා. ඉතින් මම මෙතන click කරනවා. click කරලා පස්සේ මේ විදිහට මගේ software එක download වෙනවා. ඉතින් මේ software එක ගොඩක් පොඩි software එකක්. MB 3.4ක වගේ software එකක් තමයි ඔයාගේ කම්පියුටර් එකට download වෙන්නේ. හරි download වුණාට පස්සේ ඔයා මෙතන තියෙන මෙන්න මේ arrow එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් show in folder කියලා option එකක්. ඔයා මෙතන click කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා download කරගත්ත software එක. හරි ඊට පස්සේ කරන්න ඕන මේ software එකට right click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට option list එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා run as administrator කියන තැන click කරගන්න. click කරලා පස්සේ ඔයාලට මේ විදිහට window එකක් pop up වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන install කියලා button එකක් තියෙනවා. මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ආපහු window එකක් open වෙනවා. ඉතින් ඔයා මෙතන තියෙන okay කියලා button එකක් ඔයා මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලට ආපහු මේ විදිහට තවත් window එකක් open වෙනවා. ඉතින් මේකේ තියෙන done කියලා button එකක් ඔයා මෙතන click කරන්න. හරි click කරලා පස්සේ මේ විදිහට අලුතින් folder එකක් open වෙනවා. ඉතින් ඔයා මේක close කරලා දාන්න. හරි ඉතින් මම මේකත් මේ විදිහට close කරගන්නවා. මගේ web browser එක මේ විදිහට close කරගන්නවා. හරි ඊට පස්සේ අපි බලමු අපේ කම්පියුටර් එකට මේ WinRaR කියන software එක install වෙලා තියෙනවද කියලා. ඉතින් මම මේ විදිහට මගේ කම්පියුටර් එකේ තියෙන zip file එකක් තියෙන location එකකට යනවා. හරි ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ software එක අපේ කම්පියුටර් එකට install වෙලා තියෙනවා. ඉතින් මේක ඔයා right click කරලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ extract කරගන්න පුළුවන් option ටික මෙයාලා අපිට දීලා තියෙනවා. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට ඔයාගේ කම්පියුටර් එකට WinRaR කියන software එක install කරගන්න. හරි ඉතින් අපේ channel එකත් එක්ක දිගටම නැදී සිටින්න. ඔයාලා මේ install කරන මොකක් හරි part එකකදී මොකක් හරි අවුලක් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. මම ගොඩක් වෙලාවට comment වලට reply කරනවා. හරි ඉතින් අපේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවතුරු ඔයාලට සුබ දවසක්.